AusSL video. අද අපි මේ ඇවිල්ලා ඉන්නේ පොඩක් ප්ලෑන් කරපු ගමනක් නෙමෙයි. මොකද අපි අද සෙනසුරාදා නිවාඩු දවසේ යන්න ප්ලෑන් කරේ අපි යාළුවෙක්ගේ ගෙදර. ඒ යන ගමන් අපි දැක්ක හරි ලස්සන ලොකේෂන් එකක් තියෙනවා. ඉතින් අපි හිතුවා මේ ලොකේෂන් එකේ පොඩක් නවත්තලා ඔයාලට මේ ලොකේෂන් එක කොහොමද කියලා පොඩක් පෙන්නන්න. ඉතින් අපි බලමු මේ වටපිටාව හරිම ලස්සනයි. ඔයාලත් අපිත් එක්ක එකතු වෙන්න මේ වටපිටාවේ ලස්සන විදිහට. Flinders Ocean Beach එකේ. හරි ලස්සනම බීච් එකක් මේක. මෙල්බර්න් වල ඉඳලා එනවා නම් පැය එකමාරක විතර දුරක් තමයි මේ බීච් එකට එන්න තියෙන්නේ. And then it goes in like that, or like that. When it's out in the water, it seals it up, and then it doesn't die as it comes out on the beach. But bigger than that, just about very big. You've got good taste. Thank you. අතරම අපි මෙතන බීච් එකට එනකොට දැනගෙන හිටපු නැති දෙයක් දැන් අපිට හම්බ වෙච්ච ඔස්ට්‍රේලියන් ලේඩි කිව්වා අපිට. අපි තව මෙතන පැය වාගයක් වගේ හිටියොත් අපිට පුළුවන් වෙනවලු මෙන්න මෙතන මේ පැත්තෙන් මතුවෙනවා කිව්වා මේ වතුර අඩු වෙලා අපිට වෝකින් පාත් වේ එකක් වගේ ගල් ටිකක් මතුවෙනවා. එතකොට අපිට ඒ ගල් දිගේ ඇවිදගෙන ගිහිල්ලා මෂ්රූම් රීෆ් එක බලන්න පුළුවන් වෙනවා කියලා කිව්වා. හැබැයි අපි හිතන්නේ එච්චර වෙලාවක් අපිට මෙතන ඉන්න පුළුවන් වෙයි කියලා. ඒ වුණාට දැනටමත් ඔයාලට පේනවා ඇති මෙතන වතුර පොඩ්ඩක් අඩු වෙලා ඒ ගල් මතුවෙනවා. අපි ටිකක් කළුවර වැටෙනකන් හිටියා සන්සෙට් එක බලන්න පුළුවන් වෙයි කියලා. හැබැයි අද ගොඩක් ක්ලවුඩි. ඒ හින්දා සන්සෙට් එක බලන්න උන්නේ නැහැ අපිට. අපි දැන් යන්නයි යන්නේ. තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම good bye.